ඔන්න අපි අද කියන්න යන්නේ බර අනුව ලෝකෙ ලොකුම නත්තල් කේක් එක ගැන. ඉතින් මේක නත්තල වෙනුවෙන් හදපු පළතුරු කේක් එකක්. 2011 දී ඉන්දියාවේ හදපු කිලෝ 3825ක් බර මේ කේක් එක තමයි බර අනුව ලෝකෙ ලොකුම නත්තල් කේක් එක විදිහට ගිනස් වාර්තාව පිහිටුවලා තියෙන්නේ. ඒත් අවාසනාවට වගේ මේ කේක් එකේ කිසිම පැහැදිලි ඡායාරූපයක් අන්තර්ජාලයේ නෑ. ඉතින් මේ කේක් එක හදලා තිබුණේ තැටි 460ක එක එක කෑලි වෙන වෙනම බේක් කරලා. ඒ වෙනුවෙන් සාමාන්‍ය නත්තල් කේක් වලට ගන්න වියලි පළතුරු, කජු, බටර් වගේ දේවල්ම භාවිත කරලා තිබුණා. ඉන්දියාවේ බැංගලෝරයේ තමයි මේ නත්තල් කේක් එක හදලා තිබුණේ. 2011 දී ඒ ප්‍රදේශයේ තිබුණ The Food and Kitchen Expo කියන ප්‍රදර්ශනයක් වෙනුවෙන් මේ කේක් එක නිර්මාණය කරලා තියෙනවා. මේ සඳහා පිටි කිලෝ 1000ක්, බටර් කිලෝ 600ක්, සීනි කිලෝ 500ක්, බිත්තර 10,000ක් යොදා ගැනීම විශේෂත්වයක්. මේ කේක් එකේ දිග මීටර් 9ක්, පළල මීටර් 6ක්. ඉතින් මේක හදන්න මුල් වුණේ ඉන්දියාවේ ජස්ට් බේක් කියන ආයතනය. මේ කේක් එක කෑලි කැපුවම 30,000කට විතර කන්න පුළුවන්. ඉතින් ලෝක වාර්තාව පිහිටෙව්වට පස්සේ මේ කේක් එකත් මහ ජනතාවට බෙදලා දීලා තිබුණා. එහෙනම් තවත් දවසක හරියටම මේ වෙලාවට හමු වෙමු. රැඳී ඉන්න අපිත් එක්කම මේ ලෝකෙ ලොකුම දේ හොයන මෙගා ලිස්ට්.